මෙන්න මේ වගේ බෝරිං ස්ටඩි ප්ලේස් එකක් ඔයාට පාඩම් කරන්න ආස හිතෙන මෙන්න මේ වගේ තැනක් බවට පත් කරගන්නේ කොහොමද? ඉතින් අද මට මේ වැඩේට උදව් කරන්න තව කෙනෙක් ඉන්නවා. එයා තමයි මේ. මගේ ටුටු. මුලින්ම මම ස්ටඩි ටේබල් එකට උඩින් මෙන්න මේ වගේ රැක් එකක් ගහගත්තා. ඉතින් මුලින්ම මම ඔයගලන්ට පෙන්නන්නම් මම මෙන්න මේ වගේ ආටිෆිෂල් ලීව්ස් එක වැලක් මෙතන තියෙන්නේ. එකක් ගත්තා. මම මේක ගත්ත පිටකොටුවෙන්. මම පෙටා shopping vlog කියලා ඔයගලන්ට vlog එකක් දාලා ඇති. අන්න ඒකේ තියෙනවා මේක මම කොහෙන්ද ගත්තේ ඔයගලන්ට ගන්නව නම් කොහෙටද යන්න ඕනි කියලා. ඉතින් මේක මම ගත්තේ මගේ ස්ටඩි ඒරියා එකේ ඉස්සරහා ටිකක් මම ආසයි කොළ පාටට තියෙන කොළ පාට දකින්න. මේක උනේ රුපියල් 500යි. මේක පැටලිල්ල ලියන්න මට දවසක්ම යයිද මන්දා. මං ගෙනාපු දවසෙත් මේක පැටලිල්ල ලිව්වා සෑහෙන වෙලාවක් යනකම්. මොකද ඒගොල්ලෝ මේක ගුටි ගහලා ගැටයක් වගේ දාලා shopping bag එකක් ඇතුලට දාලා දුන්නේ. එතකොට අර මේකේ අර කොළ එක එක අස්සේ යනවනේ. ඒක ඇත්තටම ලියාගන්න මට සෑහෙන වෙලාවක් ගියා. ඔයගලන්ට පේනවද මට උදව් කරන්න ආපු එක්කෙනා දැන් මොකද කරන්න කියලා? මම මේක වනන්න ගිහිල්ලා ආයෙම පටල ගත්තා. ඉතින් ඔයගලන්ට තව දෙයක් මේ කියන්න අමතක වුණා මේ අපේ ගෙදර බිත්ති වලට ඇඳ ගන්න දෙන්නේ නැහැ. අපි ඉන්නේ කුලියට නෙමෙයි. ඒ වුණාට මේ අර ඇඳ ගැහුවම බිත්තිය තුවාල වෙනවා. අරකයි මේකයි එහෙමයි කියනවා. ඒක නිසා ඉතින් බිත්තියට ඇඳ ගහන්න එපාලු. අපේ චූටි අය තමයි ඔක කියන්නේ. තාත්තයි චූටි අය. ඒක නිසා මට දැන් මේක එල්ල ගන්නත් මොකක් හරි වෙන විදියක් හොයාගන්න වෙන ඇණයක් ගහන්න බෑ. ඉතින් මෙන්න මේක මේ ගහනකොටත් මේකටත් මේ ඇණ ගහන්න ඕනේනේ. ඉතින් ඒක නිසා කොමාරි නිකම්ම ඇණෙන් ගහනවට වඩා අර අන්තිමට මේකට රෝල් ප්ලග් දාලා මේ ඩ්‍රිල් එකකින් වගේ විදලා තමයි මේක හයි කරගත්තේ. එතකොට අර බිත්තියට වෙන තුවාල ටිකක් අඩුයි. කියවන්න ගියාම වැඩේ අමතක වෙනවද මන්ද මට. ඉතින් ඔයගොල්ලන්ට එහෙම හිතෙනවා නේද මේක බලාගෙන යනකොට? හරි. දැන් මම කරන්නේ මම උඩින් ගහගත්තු රැක් එකේ මම ගත්තු කොළ වැල පටලලා දෙපැත්ත ගානට බැලන්ස් කරගන්න එක. මේක අලව ගන්න කලින් මම මේ විදිහට දෙපැත්ත ගානට බැලන්ස් කරගන්නවා. මොකද දෙපැත්ත ලස්සනට තිබුණ නැත්නම් එක පැත්තක් ඇද වුණොත් කැතයිනේ. ඉතින් මේ වීඩියෝ කරන කර්ලි ගර්ල්ස්ලා බලනවා නම් කර්ලි hair තියෙන ගර්ල්ස්ලා බලනවා නම් ඕගොල්ලෝ මොනවා හරි මට ඇත්තටම ඕගොල්ලන්ට රිසල්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් කියන්න බලන්න සාමාන්‍ය කර්ල්ස් මේන්ටේන් වෙන විදිහේ. අන්තිමට ඉතින් මට සෙලෝ ටේප් දෙයියගේ පිහිට තමයි ලැබුණේ. ඉතින් මම සෙලෝ ටේප් වලින් මේ විදිහට රැක් එකට තියලා මේක මේ අලව ගත්තා. ගොඩක් බර නැහැ ඒක නිසා. ඔන්න මම ඔක්කොම ටික අලවගෙන ඉවරයි. ඉතින් ඔය මං ගොළු භාෂාවෙන් කියන්නේ මේ වැඩේ හරි කියලා. ඊළඟට මම මේ වෝල් එකට අලවන්න මෙතන ඉස්සරහා වෝල් එකට අලවන්න වෝල් පේපර්ස් ටිකක් ගත්තා. ඉතින් මෙන්න මේවා කැලෙන්ඩර් එකක් එතකොට තව මෙන්න මේ වගේ. ඉතින් ඔයාව මොටිවේට් වෙන විදිහේ මෙන්න මේ වගේ දේවල් හරි ඔයාලා කැමති දේවල් ටික මෙතන ඉස්සරහට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම ගොඩක්ම ගත්තේ මෙන්න මේ જાති මේවා එතකොට මේවා. ඉතින් මං කිටිලට ගොඩක් ආස කෙනෙක් ඉතින් ඒක නිසා කිටිලවත් ගත්තා. තව මෙන්න මේවා. ඉතින් මම ලෝ ස්ටුඩන්ට් කෙනෙක්. ඉතින් ඒක නිසා මට ඉන්ස්පයර් වෙන දේවල් මම ඉස්සරහා වෝල් එකේ අලව ගන්න තීරණය කරා. ඉතින් ඔයගොල්ලෝ කැමති දේවල් ඉස්සරහින් අලව ගන්න පුළුවන්. ඉතින් මම මේවා ගත්තේ මේ printers එකෙන්. ඉතින් printers එකට ගිහිල්ලා ඒ දේවල් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන්ට කැමති දෙයක් දීලා සර්ච් කරන්න පුළුවන්. ඉතින් එතකොට ඒකට ගැලපෙන විදිහේ ඉමේජස් ටිකක් ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් එකෙන්. ඉතින් මේ ටික මම ටක් ගාලා කපාගෙන ටක් ගාලා එන්නම් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ කලින් දැක්කනේ මට උදව් කරන්න ආපු එක්කෙනා. ඉතින් එයා මට කියන්නෙත් නැතුව හොරෙන්ම යන්න ගිහිල්ලා. ඉතින් දැන් මෙන්න මෙයා ඇවිල්ලා ඒ වෙනුවට. ඉතින් දැන් මං යන්නේ රූප ටික කපා ගත්තා. ඉතින් කපාගත්ත රූප ටික මොකක් හරි ස්ට්‍රක්චර් එකකට අලව ගන්න. ඊට කලින් මම මොන විදිහටද ඒක අලවන්නේ කියලා හිතා ගන්න මේසෙ උඩ තියලා හරි ඇඳ උඩ තියලා හරි කොහේ හරි තියලා ඔයාලා මේක මොන විදිහටද එන්නේ ගැලපෙන්නේ කොහොමද කියන එක මුලින්ම හිතන්න. එකපාරට පිටි අලවන්න යන්න එපා. එහෙම වුණොත් අර ටිකක් කැත වෙයි පිළිවෙලකට තිබුණ නැති වුණොත්. ඉතින් ඔයාලා මේක අලවලා බලන්න. ඉතින් ඔයාලා මේක අලවලා බලලා ඔයාලා කැමති විදිහට ඔයාලා මේක අලවලා බලන්න. ඉතින් ඔයාලා මේක අලවලා බලලා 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 ඔයාලා මේක අලවලා
දැන් තියෙන්නේ මේ ටික අලව ගන්න. ඉතින් මගේ ස්ටඩි ටේබල් එකට තව අලුතින් ඇඩ් කරගත්ත කෑල්ලක් තමයි මෙන්න මේක. මෙන්න මේ බොක්ස් ෆයිල් එක. ඉතින් මේක මම අහක දාන කාඩ්බෝඩ් වලින් හදාගත්තේ. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. YouTube එකේ වීඩියෝස් තියෙනවා කොහොමද මේක හදාගන්නේ කියලා. හරිම ලේසි. ඉතින් රුපියලක්වත් වියදම් කරගන්නේ නැතුව ඔන්න බොක්ස් ෆයිල් එකකුත් හදාගත්තා. මේ කොලෙත් මේ බර්ත්ඩේ කොලයක් තිබිච්ච කොලයකින් තමයි මේක කවර් කරගත්තේ. ඊළඟට මම යන්නේ මෙන්න මේ චූටි බල්බ් වල සෙට් කරගන්න. මේක මේ බල්බ් වල මේක බැටරි වලින් වැඩ කරන්නේ. මේක මම ගත්තේ පිටකොටුවෙන්. මේක රුපියල් 250යි උනේ. Pettah shopping vlog එකේ මම මේක ගැනත් ඔයගලන්ට කියලා ඇති. මොකද එදාම තමයි මම මේකත් ගත්තේ. ඉතින් මේක අර චූටිම බැටරි තියෙන එකක්. අර ඔරලෝසු බැටරි වගේ පොඩි බැටරි තමයි තියෙන්නේ. ඉතින් මේක හරිම ෆ්ලෙක්සිබල්. ඕන තැනකට පටලව ගන්න පුළුවන්. චූටි කම්බියක් වගේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ මොනවද ඒකට කියන්නේ ටයිප්ස් 3කින් බල්බ් පත්තු වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපි මේක සෙට් කරගමු. ඉතින් ඊළඟට මම මේ රැක් එක ලස්සන කරගන්න බඩු ටිකක් තියාගත්තා. මෙන්න මේක මට බර්ත්ඩේ ගිෆ්ට් එකක් විදියට හම්බ වෙච්ච එකක්. ඉතින් මම ඒක එතනින් තියාගත්තා රැපින් එක පිටින්ම. ඊළඟට මේක පස් දාලා හිටවල තියෙන්නේ. ඉතින් ඒකත් මම තියාගත්ත මෙතනින්. මේකට වතුර දාන්න ඕන නම් එළියට අරන් ගින් වතුර දානවා. ඊළඟට මම මෙන්න මේ පොත් එක රැක් එකට තියාගන්න හිතුවා. මොකද ඒක ටිකක් කලර්ෆුල්. රැක් එකට පොඩි කලර්ෆුල් ගතියක් එකතු වෙන්නත් ඕන නිසා සහ මේ දෙක මට නිතරම අවශ්‍ය වෙන නිසා මම මෙතනින් තියාගත්තා. ඊළඟට මෙන්න මේ දේවලුත් ඉතින් මම ඇඩ් කරගත්තා. මේව නම් මෑතකදී ලැබුණු දේවල් නෙමෙයි. ස්කූල් යන කාලේ මට ලැබිච්ච දේවල්. ඉතින් බලන්නකෝ දැන් කොහොමද කියලා. ඊළඟට මම මේසේ බඩු ටික ඔක්කොම තියාගෙන මෙන්න මේ කියන පොඩි පැල දෙකත් මේසෙට එකතු කරගත්තා. ඉතින් මේ දෙකම හිටවල තියෙන වතුරේ ඒක නිසා පස් වලින් වෙන මේසෙට වෙන මුකුත් හානියක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක තමයි ෆයිනල් ලුක් එක. ලස්සනයි නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න ඕගොල්ලන්ගේ අදහස් තව මොනවද ඇඩ් වෙන්න ඕනේ කියලා. ඉතින් මේ ස්ටඩි ඒරියා එකත් එක්ක ඉස්සරහට ස්ටඩි ව්ලොග්ස් වලින් මම ඕගොල්ලන්ව හම්බ වෙන්න එන්නම්. ඉතින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. bye.